ආයිබෝවන් කියලා පිළිගන්න ඔයාලුනේ ස්ටික් රෙටස් වෙතින් කියන අලුත්ම වීඩියෝ එක. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ Zoom app එක ගැන ඔක්කොම දේවල්. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරියන්නේ අපි ඔක්කොටම කලින් බලමු කොහොමද Zoom app එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඒකට ඔයාලා Play Store එකට යන්න. ගිහින් උඩ search bar එකේ ගහන්න Zoom කියලා. එතකොට Zoom ගෙවුවම උඩින්ම එනවා Zoom Cloud Meeting කියලා. ඒක ඔයාලා මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. මම මේ ඩවුන්ලෝඩ් ලින්ක් එක පල්ලා description එකේ දාලා තියන්නම්. හරි ඊට පස්සේ ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ ඉස්සෙල්ලම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඔයා ඒකේ මෙතනින් උනත් ඔයාලට මීටින් එකට ජොයින් වෙන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද සයින් ඉන් වෙන්නේ කියලා. සයින් ඉන් වෙන්න ඔයා මෙතන යටින් තියෙනවා සයින් ඉන් කියලා බටන් එක ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එක ඇතුළත් කරන්න කියලා තියෙනවා. නැත්නම් මෙතන SSO එකේ Google එකේ Facebook එකෙන් කැමති එකකින් මේ ලොග් වෙන්න කියනවා. මම Google එකකින් සයින් ඉන් වෙනවා. ඊට පස්සේ මෙතන පෙන්නනවා ඔයාගේ මේ ෆෝන් එකේ තියෙන Google account එක. මම ඒක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන උඩ තියෙනවා launch Zoom කියලා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයාලට මේකේ බැලුව ගමන් පේන්නේ උඩින් බටන් තුනක් තියෙනවා. හරි අපි බලමු මේ මොනවද ටික් කියලා. ඒකේ ඉස්සෙල්ලම තියෙනවා new meeting කියලා. new meeting කියන එකෙන් වෙන්නේ අලුත් meeting එකක් මේ පටන් ගන්න පුළුවන්. හොයන්නේ අපි meeting එක start කරලා බලමු. ඔයාලට මේ new meeting කියන එකට යන්න. ඊට පස්සේ මේකේ ඉස්සෙල්ලම තියෙනවා video on කියලා. ඒක කියන්නේ video on නම් ටික් එක දාන්න off කරලා තියන්න ඕන. off මම off කරනවා. ඊට පස්සේ මොකුත් කරන්න දෙන්නේ නැහැ. ඔයාලට කෙලින්ම start meeting දෙන්න තියෙන්නේ. ඊට පස්සේ meeting එක create වෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලට ඉස්සෙල්ලාම දකින්න පුළුවන් unmute start share participation more කියලා. මේ unmute කිරීගෙන ඔයාලට මේ mute unmute කරගන්න පුළුවන්. start reading video එක on off කරගන්න පුළුවන්. මේ share කියන එකෙන් ඔයාගේ screen එක share කරගන්න පුළුවන්. ඒක මේකේ share කියන එකේ බෝඩ් පස්සේ ඔයාලට තියෙනවා drive එක Google drive එක ඒ වගේ ටිකක් තියෙනවා. ස්ක්‍රීන් එක share කරන්න පුළුවන්. white board එකක් විදිහට මේ share කරගන්න පුළුවන්. ඊට පස්සේ participation කියලා තියෙනවා. මේකට ගියට පස්සේ ඔයාලට කට්ටියට invite කරන්න පුළුවන්. එතන ඒකට ඔයාලා මේ මෙතන යට තියෙන invite කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේකෙන් අහනවා කොහොමද invite කරන්න ඕනේ කියලා. ඔයාලා මෙතන copy link කියන එක දෙන්න. copy link කියන එක ගිහිල්ලා WhatsApp එකේ නම් Telegram මොකෙන් හරි ඒ අදාළ කෙනාට යවන්න link එක. ඊට පස්සේ මෙතන more කියලා තියෙනවා. ඊට පස්සේ උඩින්ම තියෙනවා security කියලා. ඒ security කියන එකට අපි කියලා බලමු. ඒ security කියන එකෙන් ඉස්සෙල්ලාම තියෙන්නේ උඩින්ම තියෙනවා lock meeting. ඒ කියන්නේ දැන් ඔයාගේ පන්තියක් ගිහම ඔයාගේ පන්තියේ ඉන්න ළමයි ඔක්කොම ආවට පස්සේ ආයෙ එන්න කවුරුත් නැහැ. එතකොට meeting එක lock කරාම ආයෙ කාටවත් එන්න බෑ. ඊට පස්සේ මේ waiting room එකෙන් waiting room එක on කරාම අපි කැමති අය විතරයි යන්න පුළුවන්. අනිත් අය ඒ waiting room එකේ ඉන්න එක දිගටම. මෙතන තියෙනවා hide all profile pictures කියලා. ඒකෙන් දැන් එක අය profile pictures දාගෙන ඉන්නවනේ එන්නේ ඒක මේ ටික් එක දැම්මහම ඒ කට්ටියගේ profile pictures පේන්න තියෙනවා. මේ participation ඒ කියන්නේ දැන් ළමයි කියමුකෝ ළමයිට screen එක share කරන්න දෙනවද කියලා තමයි මෙතනින් කියන්නේ. මෙතනින් off කරාම බෑ කියන එක. කියන්නේ මේ chat with කියලා තියෙනවා. chat with කියන එකෙන් කියන්නේ කාට් එක්කද chat කරන්න පුළුවන් කියලා. no one කියන්නේ කාටවත් එක්ක බෑ. host and co-host කියන්නේ ඒ hostයි co-hostයි විතරයි message කරන්න පුළුවන්. everyone කියන්නේ හැමෝටම message කරන්න පුළුවන්. everyone and anyone directly කියන්නේ හැමෝම කියන්නේ public උයි කට්ටිය තනි තනිව මේ chat කරන්න පුළුවන් කියන එක. මේ host and co-host කියන එක මම දානවා. start video කියන්නේ participationට video එක on කරන්න පුළුවන් කියන එක. ඒක on off කරගන්න පුළුවන් උනාට. rename කියන එකෙන් වෙන්නේ participationට මේ නම වෙනස් කරන්න පුළුවන් කියන එක. ඒකත් on off කරන්න පුළුවන්. unmute කියන්නේ ඒ කට්ටියට මේ unmute කරන්න පුළුවන් කියලා mic එකේ කට්ටියගේ. මේ remove participation කියන එකකින් මේ දැන් meeting එකේ ඉන්න අයව remove කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට more කියන එකේ වෙනවා chat කියන එක. එතනින් ඔයාලට මේ දැන් මෙතන host නේ ඔයාලට everyone දාලා chat කරන්න පුළුවන්. ඊට පස්සේ meeting settings කියලා එකක් තියෙනවා. ඒක ASCII
මෙතන මීටින් ටොපික් කියන එක මෙහෙම ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. මියුට් අන්පෝන් එන්ට්‍රි කියන එකකින් වෙන්නේ දැන් කවුරු හරි වගේ මීටින් එකට ආවම එන්ටර් වෙන ගමන්ම එයාගේ මයික්‍රොෆෝන් එක මියුට් වෙනවා. ඒකෙන් තමයි මෙන්න මේකෙන් කරන්න තියෙන්නේ. play join and leave sound කියන්නේ දැන් කවුරු හරි join වෙද්දි leave වෙද්දි host sound එක එනවා එන්න මේකින්. always show meeting controls කියන්නේ ඔයා දැන් meeting එකේ ඉද්දි මෙන්න මෙතන තියෙන control ටික හැමතිස්සෙම පෙන්වන්න කියන එක ඒකින් එන්නේ. දැන් show name when participation join කියන්නේ participation කෙනෙක් join වුණාම එයාගේ නම උඩින් වැටෙනද. show none video participation කියන්නේ වීඩියෝ නැති මේ participation වල පෙන්වන්නලු. stop incoming video කියන්නේ මේ එන වීඩියෝ මේ නවත්තන්න කියන එක. ඒකත් ඔයාලට එහෙම වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා ඔයාගේ audio එක disconnect කරගන්න පුළුවන්. මෙතන disconnect audio කියන එකෙන්. මෙතන disconnect කරන්න පුළුවන් මේ emoji දාන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ ඔයාලට උඩින්ම වෙන්නේ මෙතන volume mark එකක් තියෙනවා. එන්නේ එකෙන් එකක් ක්ලික් කරාම මේ සද්දය එන්නේ අර ෆෝන් කෝල් එකක වගේ කනේ තියන් කතා කරාම තමයි එන්නේ ඒක වැඩ කරන්නේ. මෙතන සාමාන්‍ය විදිහට මේ වොයිස් කෝල් එක කර අද ස්පීකර්ස් දාලා අපි කතා කරනවා වගේ අහන් ඉන්න පුළුවන්. ඊට පස්සේ උඩින් පේනවාට zoom කියලා බටන් එක. ඒකෙන් ඔයාලට පේනවා මෙතන ඉස්සෙල්ලාම තියෙනවා meeting ID කියන එක. කියන්නේ කවුරු හරි join වෙද්දී එයාට ගහන්න තියෙන meeting ID එක ඊළඟට host ගේ නම තියෙනවා. ඊට පස්සේ password එක මොකක්ද කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන link එක තියෙනවා. අපි අර share කරේ link එක මෙන්න මෙතන copy කරලා ගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ participation ID එක තියෙනවා. ඒක තමයි host කෙනෙක් දැන් leave වුණාම ආයෙ host වෙන්න ඕන නම් ඒ ID එක ගහලා තමයි ඔයාලා මේ host වෙන්න ඕනේ ආයෙ. ඊට පස්සේ දැන් අපි බලමු කොහොමද මේ meeting එක end කරගන්නේ කියලා. මේක ඔයාලට මෙතන උඩින් තියෙන end කියලා බටන් එක. ඔයාලට මේ දැන් අපි host නේ ඔයාලට leave වෙන්න පුළුවන් මේ meeting එක ඔක්කොගෙම end කරන්න පුළුවන්. මම දැන් මේක end කරන්නම්. හොඳයි ඔයාලට ඊළඟට කරා මෙතන අපේ තියෙන join කියලා බටන් එකක් තියෙනවා. ඒකෙන් වෙන්නේ ඔයාලට මොකක් හරි meeting එකකට join වෙන්න පුළුවන්. මම අර ඉස්සර කිව්වනේ meeting ID කියලා ඒක මෙතන ගහලා මෙතනට ඒ නම ගහලා join දෙන්න. ඊට පස්සේ මේ අර passcode එක ගෙවුවාම මේ meeting එකට join වෙන්න පුළුවන්. ඒක ඔයාලට යට වෙනවා do not connect to audio කියලා. ඒ කියන්නේ meeting එකට ගියාම audio එක connect වෙන්න එපා කියලා. ඒක ටික් දා ගන්න පුළුවන්. turn off my video කියන meeting එකට ගියාම video එක off වෙන්න කියලා. හරි ඊට පස්සේ back ගියාම ඊට පස්සේ schedule කියලා එකක් තියෙනවා. ඒකෙන් වෙන්නේ ඔයාලට meeting එකක් schedule කරන්න පුළුවන්. ඒක මෙතන ඉස්සරහින්ම ඔයාගේ නම දාගන්න පුළුවන්. ඊට පස්සේ දවස් දාන්න තියෙනවා. ඊට පස්සේ කීයේ ඉඳන් කී වෙනකන් from කියන්නේ පටන් ගන්න වෙලාව to කියන්නේ ඉවරන වෙලාව. ඊළඟට තියෙනවා repeat කියලා එකක්. repeat එකකින් වෙන්නේ මේක මේ සතිපතා මාසපතා දිනපතා ඒ කියන්නේ මේ repeat වෙන්න කියලා මේකේ දෙලා දෙනවා every day every week every 2 weeks every month every year කියලා. ඔයාලට කැමති එක කියන්නේ ක්ලාස් එක ඒ වෙලාවට හැමදාම තියෙනවනම් එතන වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට repeat කරගන්න පුළුවන්. ඊළඟට මෙතන passcode එක ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට කැමති එකක් දාලා ඊළඟට මෙතන ඊට පස්සේ wedding room මේ on කරන්න තියෙනවා. on off කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා host video and participation video on කියලා. host video on කියන එක වෙන්නේ host video on කරන්න පුළුවන් කියන එක. participation video on කියන්නේ participation ට video on කරන්න පුළුවන් කියන එක. ඊට පස්සේ ඒ ටික හදාගන්නවා. මෙතන done කියන එක දුන්නාම මේ meeting එක schedule වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන share screen කියලා එකක් තියෙනවා පේනවා ඔයාලට. ඒකෙන් ඔයාලට මේ screen එක share කරගන්න පුළුවන්. ඒ කියන්නේ meeting ID එක මෙතනට දෙන්න ඕනේ. හරියටම අපි ඊළඟට බලමු කොහොමද මේ schedule කරගත්ත මේ meeting එක delete කරන්න කියලා. ඒකට ඔයා මෙතන යට තව tab එකක් තියෙනවා meetings කියලා. ඒකට ගිහින් මේ ඔයා schedule කරගත්ත Zoom meeting එක මේ පෙන්නනවා. මේ schedule කරගත්ත එකක්. මේක click කරලා මෙතන යටින් තියෙනවා මෙතන start තියෙනවා. calendar එක add කරන්න තියෙනවා. invite කරන්න පුළුවන්. මෙතන delete කරන්න පුළුවන්. මේ මෙතනින් තමයි ඒක delete කරන්නේ. මම delete කරනවා. ඊට පස්සේ ඒක delete වුණා. හරියන්නේ අපි ඊළඟට බලමු මේ Zoom එකේ useful settings ටික. අපි ඉස්සෙල්ලාම යම් මෙතන උඩ තියෙන එකට. ඒකෙන් ඉස්සෙල්ලාම ඔයාලට තියෙනවා උඩින්ම profile photo කියලා. ඒක ක්ලික් කරලා ඔයාලට option දෙකක් එනවා take photo, choose photo කියලා. ඔයාලට එතනින් ඔයාලට කැමති profile එකක් දාගන්න පුළුවන්.
ඊට පස්සේ මෙතන වගේ account මේ Google account එක තියෙනවා. ඊට පස්සේ ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි දැන් ගොඩක් ක්ලාස් නේ කරන්නේ කියන ළමයි ඔක්කොම අවුරුදු 18 අඩුයිනේ. එතකොට ළමයි ගොඩක් අය. එතකොට මේකේ මේ Zoom meeting එකට යද්දි login වෙලා ඉද්දි මේ link එකක් click කරලා කෙලිම ගිය ගමන්ම යන්නේ මේ sign in වෙලා ඉන්න එක්කෙනාගේ නමින්. ඒක මේ හදාගන්න පුළුවන් මෙන්න මෙතන display name කියන එකෙන්. මෙතන මේ අන්තිමට තියෙන display name එක ඔයාට මේ ඔයාගේ නම දාලා හදාගන්න පුළුවන්. හදාගෙන save දුන්නාම මේ විදිහට තමයි දැන් ඔයා link එක click කරලා ගියාම මේ විදිහට තමයි නම වෙන්නේ. දැන් සාමාන්‍යයෙන් type කරලා ගියාම අපිට නම දාන්න තියෙනවනේ තන. මේ link එකෙන් ගියාම නම දාන්න තැන නැති හින්දා දැන් අර විදිහට තමයි දැන් මේක හැදුවට පස්සේ මේකෙන් තමයි අපි join වෙන්න meeting. හරි අපි ඊට පස්සේ යට තියෙන back එකෙන් යට දෙන්න යමු. ඒකේ ඉස්සෙල්ලා තියෙන auto connect to audio කියලා. ඒ කියන්නේ meeting එකට join වෙන ගමන් auto මේ audio connect වෙන්න හිර දෙන්නේ. ඒකේ වගේ off ඇති. තමන්ට මේක ඇති මේ Wi-Fi and cellular data කියන එක දාන්න. ඒතර auto connect වෙනවා. ඊට පස්සේ තියෙනවා mute my microphone කියන එක. කියන්නේ ඔයා meeting එකට ගිය ගමන් ඔයාගේ microphone එක mute තියෙන. ඒකත් ඔයාලට වෙනස් කරන්න පුළුවන් වුණා. ඊට පස්සේ use original sound කියන්නේ ඔයාගේ microphone එකේ sound එක ඔයා original sound එක දෙන්න කියලා. ඊට පස්සේ turn off my video කියනවා meeting එකට join වුණ ගමන්ම ඔයාගේ video එක off වෙන්න කියලා. ආයෙ දිනවා general වල always show meeting controls කියලා. කියන්නේ meeting controls එකෙන් යටින් තියෙන mute video share screen මොන ඒ ටික දෙන ඒ ටික හැමතිස්සෙම පෙන්නලා තියන්න කියලා කියනවා එකකින්. ඊට පස්සේ තියෙනවා show my connected time කියලා. ඒ කියන්නේ අර දැන් ක්ලාස් එක කරනවා නම් ඔයා තාපර හදලින් කාටනවා ෆ්‍රී account එකේ එන්නේ 40 පෙන්නන්න කියලා කියන එක. ඒක show name when first division join කියන්නේ කවුරුහරි මේ first division කෙනෙක් join වුණාම එයාගේ නම පෙන්නන්න කියලා. show non video participation කියන්නේ මේ video on කරන්න නැති participation ලා පෙන්නන්න කියන එක. ආයෙ මෙතන තියෙනවා reactions skin tone කියලා. එකෙන් එන්නේ emoji දාති මේ වගේ කලර් ටික එතනින් වෙනස් කරගන්න පුළුවන් emoji එකේ. හොඳයි මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ profile මේ picture එක remove කරගන්න කියලා. ඔයාලට පේනවා zoom එකේ profile picture එක remove කරගන්න තැනක් නැහැ. ඒකට ඔයා Chrome එකට යන්න web browser එකට ගිහින් ගහන්න signing zoom කියලා. නැත්නම් zoom signing හරි එහෙම එකක් දාන්න. ඊට පස්සේ මේ signing zoom කියන එක ඔයා click කරනවා. මම මේකේ link එක පාලා description එකේ දාලා තියන්නම්. ඊට පස්සේ මෙතන Google select කරන්න. ඊට පස්සේ ඔයාගේ phone එකේ තියෙන මේ Google account එක වෙන්නයි ඔයා zoom එකේ log වෙලා ඉන්න එක මෙතනින් දෙන්න. just කළා load වෙයි. හරි ඊට පස්සේ ඔයාලට මෙතන වෙනවා මේ arrow එකක වගේ down arrow එකක් තියෙනවා. එන්නේ click කරන්න. ඊට පස්සේ profile එකක් තියෙනවා. profile කියන එකට යන්න. ඊට පස්සේ මේ ඔයා දාන් ඉන්න මේ profile picture එක පෙන්නනවා. ඔයා දාන් ඉන්න profile picture එක පෙන්නනවා. ඒකට ඔයා මෙතන profile picture එක උඩ touch කරන්න. ඊට පස්සේ මෙතන එනවා save delete change cancel කියලා. ඔයා මෙතන delete කියන එක select කරන්න. ඊට පස්සේ yes දෙන්න. ඊට පස්සේ ඔයා මෙතනින් back යන්න. මෙතනට ඇවිල්ලා ආයි මුලින් ඉඳන් sign in වෙලා බලන්න ඔයාගේ profile එක මේ remove වෙලාද කියලා. ඒක ඔයාලට පේනවා එතන දැන් ඔයාගේ profile එක remove වෙලා තියෙනවා. ඔයා මේක sure කරගන්න ඕන ඔයා zoom එකට ගිහින් බලන්න වගේ මේ remove වෙලා තියෙනවා දැක්කද? remove වෙලා තියෙනවා. හරියල්නේ මම අදට කතා කරන්නේ මෙච්චරයි zoom app එකේ. ආයෙත් දවස් කම වෙන බලාපොරොත්තු වෙන අද සමගන්නවා මේ stick creators.